ඇත්තටම මුලින් කියන්න ඕන ගොඩක් සතුටේ රට වෙනින් ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක ගැන ප්ලෑන් නැත් තිබ්බේ එහෙම ලොකුවට 50ක් ගන්න ඕනේ මං ෆේස් කරේ සිටුේෂන් එක අනුව මං හැමතිස්සෙම බැලුවේ ස්ට්‍රයික් එක රොටේට් කර කර මගේ ගේම් එක ප්ලේ කරා කාගේ ප්‍රියතම මෙලිබන් බිස්කට් දැන් 130ක් සීනි අඩුවෙන් රස දන්න කාටත් හර්ෂෝ 50ක් ලකුණු 50ක් පාත්ත කරා වාට උසස් වීමක් ලැබුණා ටෙස්ට් තරඟ වලින් මේ ඕවර් 50 තරඟයට අද එතකොට මංගල මේ තරඟයට ඔබ මුල්පිලේ කියන්නේ ආරම්භක පිටිකරුවෙක් වශයෙන් යොදුනකට ඒ අභියෝගය බාරගත්තේ කොයි ආකාරයෙන්ද මොකක්ද ඔබට ඒ වෙලාවේ දැනෙච්ච හැඟීම ඇත්තටම මුලින් කියන්න ඕන ගොඩක් සතුටේ රට වෙනින් ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක ගැන මට එහෙම ප්‍රෙෂර් එකක් තිබ්බේ නැහැ ඇත්තටම මං ටෙස්ට් ගගා හිටියේ ඉතින් එතන ලැබුණ අත්දැකීමත් එක්ක තමයි මෙතනට ඇවිල්ලා මම සෙල්ලම් කරේ ඉතින් මීට කලින් මං NSL ටුර්නමන්ට් එක සෙල්ලම් කරා. ඉතින් ඒකේ ලබාගත් අත්දැකීමත් එක්ක මෙතන තේසුණා පර්ෆෝම් කරා. ඒ කියන්නේ ඔයා ලකුණු 50කට යන්න ඕනේ කියන ස්ථාවරයේම සෙල්ලම් කරාද මොකද්ද මේ ලකුණු ලබා ගැනීමද ඔබේ මේ ඉලක්කය උනේ? නෑ මම ප්ලෑන් නැත් තිබ්බේ නැහැ එහෙම ලොකුවට 50ක් ගන්න ඕනේ. මං ෆේස් කරේ සිටුේෂන් එක අනුව මං හැමතිස්සෙම බැලුවේ ස්ට්‍රයික් එක රොටේට් කර කර මගේ ගේම් එක ප්ලේ කරා. ලකුණු 45කට කණ්ඩු 3ක් බිඳ වැටි තිබ්බ වෙලාවක නායකයෙක් එක්ක එකතු වෙලා හොඳ ඉනිමක් ගොඩනගා ගන්නවා. මොකද ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරන්න ඒ ඉනිම් දෙක නිසා මේ කොදෙව් කණ්ඩායමේ පන්දු යවන්නන් ගිහ ලැබිච්ච මේ පීඩනේ මේන්ටේන් කරගෙන කොහොමද මේ මගේ ඉනිංස් එකකට ගියේ? ඇත්තටම මම බැට් කර කර ඉද්දී ඇත්තටම චරිත් අයියත් එක්ක තමයි සෙට් වුණේ. ඉතින් චරිත් අයියාගේ තියෙන අත්දැකීම් ගොඩක් මාත් එක්ක ෂෙයා කරගත්ත මැද්දේදී එක් කියනවා. මට ගොඩක් ලේසි වුණා ඇත්ත එක්ක බැට් කරන්න. ඒ වගේම ඒගොල්ලොන්ගේ පන්දු යවීම ගොඩක් හොඳයි ඇත්තටම. වර්ෂාව පොඩ්ඩක් තිබ්බා. ඉතින් ඒකත් එක්ක මං හිතන්නේ ඒගොල්ලොන්ට බෝලේ ග්‍රිප් කරගන්න අමාරු වෙන්නේ නැති. විකට් එකේ ටර්න් එක පොඩ්ඩක් අඩු වුණා ඇත්තටම. මම හිතන්නේ වර්ෂාවෙන් පොඩි සපෝට් එකක් තිබ්බා. නමුත් කියන්න ඕනේ ඒගොල්ලෝ හොඳට බෝල් කරා. ඒ දේ කියන්න. නිශාන්, ඔයා ආරම්භක පිතිකරුව විදියට එද්දී පන්දු අර 37කට ලකුණු 232ක් ලබා ගන්නට තිබුණා. එක් පන්දු අරකට ලකුණු 1කට වඩා ලකුණු සංඛ්‍යාවක්. ඔයාගේ මංගල තරඟේ මොකක්ද ඔයාගේ ප්ලෑන් එක උනේ අද පිතිකරණයට එද්දී? ඇත්තටම කියන්න ඕන මම මුලින්ම ප්ලෑන් කරේ මගේ නෝමල් ගේම් එක ප්ලේ කරන්න. ඊට පස්සේ විකට් එක පොඩ්ඩක් සෙට් වීගෙන ආවා. ඇත්තටම තේසි වුණා බැට් කරන්න. ලොකු ලොකු දේවල් ඔලුවට දාගත්තේ නෑ මම. මම බැලුවේ මගේ ගේම් එක ප්ලේ කරා. ඒ වගේම තමයි දැන් ඔයාව අද මංගල එක් දින තරඟේ ක්‍රීඩා කරනවා කියලා ඔයා දැනගත්තම ඔයාට ඇති වෙච්ච හැඟීම ගැන පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්? ඇත්තටම ගොඩක් සතුටුයි. කලින් කිව්වා වගේ මම අර මගේ රට වෙනුවෙන් ක්‍රීඩා කරන්න හම්බෙන එක ලොකු වාසනාවක්. ඉතින් මම ඒක සතුටින් බාරගෙන මම සෙල්ලම් කළා. ඒ වගේම පෞගී කාලේ ඩොමෙස්ටික් ක්‍රිකට් වල ඔයා සෑහෙන ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තා. ඒකට ලැබුණු මේ ඔපචුනිටි එක ගැන මොකද හිතෙන්නේ ඔයාට එක් දින කණ්ඩායමේ අවස්ථාව ලැබිච්ච එක ගැන? ඇත්තටම ගොඩක් සතුටුයි. ඉතින් මම බලන්නේ හැම තරගයක්ම ක්‍රීඩා කරද්දී පර්ෆෝම් කරන්න. ඉතින් මට ඒ දේ කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒක ගැන මම ගොඩක් සතුටු වෙනවා. ඒ වගේම තමයි චරිත් අසලංක ඔගේ නායකයා විදියට කොච්චර ලොකු සපෝට් එකක් ලැබුණද ඔයාට ඔයාගේ ඉනිම ගොඩනගා ගැනීමට? ඔයාගේ ප්‍රෙෂර් එක අඩු කරන්න යා මොන වගේ දේවල්ද කිව්වේවත් එක්ක පොඩ්ඩක් කියමු. උතරම කියන්න ඕන චරිත අය මැද්දට ආවට පස්සේ කිව්වා එයා ඔයා ගන්න නෝමල් ගේම් එක ගන්න කියලා. මම බැක් කරා. ඉතින් මට ගොඩක් ලේසි වුණා ඒ කියවපු දේවල් එක්ක. එයා හැමතිස්සෙම කිව්වා ස්ට්‍රයික් එක රොටේට් කරමු කියලා. බුලන් ලූස් බෝල්ට ගහලා ස්ට්‍රයික් එක රොටේට් කරන් ගහමු කියලා. ඉතින් මම ඒ දේ කරා කියලා හිතනවා. ඉතින් එයාගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් මාත් එක්ක ෂෙයා කරා. ඉතින් මට ගොඩක් ලේසි වුණා බැට් කරන්න. ඔව්, මුල්පෙල මේ කඩුළු කීපයක් බිඳෙද්දී බිඳවැටෙද්දී ඔයාට යම්කිසි පීඩනයක් දැනුනේ නැද්ද? ඒ වෙලාව යම්කිසි ලකුණු ලබා ගැනීමත් පොඩි අඩුවකුත් අපි යම්කිසි අවස්ථාවක දැක්කා. ඒ මේ දරුණු පීඩනයකට ලක් වුණාද? ඒක පොඩ්ඩක් අපි දැනගන්න කැමතියි. නෑ, ඇත්තටම එහෙම දෙයක් වුණ නෑ. ඇත්තටම නායකයා මැද්දට ආවට පස්සේ එයා හැමතිස්සෙම කිව්වේ මේ පුළුවන් තරම් ගේම් එක දිකට අදිමු, ඕවර්ස් 20ක් 25ක් වෙනකන් අපි අදිමු කියලා. ඉතින් ඒ දුන්න මේ පොසිටිව් මයින්ඩ් සෙට් එකට ඉතින් මම හිතනවා මගේ ඔළුවට ගියේ ඒකේ පොසිටිව් මේ මයින්ඩ් සෙට් එක හදාගන්න පොසිටිව් විදියට. ඉතින් එයා ඒ දුන්න වචනේ මට ලේසි වුණා ඇත්තටම පර්ෆෝම් කරන්න වැද්දේ.